පස්වෙනි ප්‍රශ්නේ ඒ කොටස රතු පාට හා නිල් පාට සවිති ඝනකාකාර ධාතු කැට දෙකක පැති 1 1 1 2 2 3 ලෙස අංක කර ඇත. එම ධාතු කැට දෙකම එකවර උඩ දමන ලදී. ඒකේ පළවෙනි කොටස පහත කොටු දැල තුර ලැබිය හැකි ප්‍රතිඵල සියල්ලම දක්වන්න. කොටු දැල නැවත අඳින්න. මෙන්න මේ විදිහට දීලා තියෙන්නේ. මේ පැත්තට ලකුණු කරොත් මේක රතු පාට ගණකේ, මේක නිල් පාට ගණකේ කියලා ගන්න පුළුවන්. එතකොට ඒකේ අංක ලකුණු කරන්න පුළුවන්. 1 1 1 2 2 3 මේ පැත්තට අංක දැම්මොත් 1 1 1 2 2 3 මේක රතු පාට, මේක නිල් පාට. මෙතන රතු පාට, මෙතන නිල්. මේකේ දැන් ධාතු කර දෙක වෙන වෙනම උඩ දාන්නේ, දෙකම එකවර උඩ දානවා. එතකොට දෙක වෙන වෙනම යන්නේ. ඒක නිසා මේකේ සියලුම කතර ටික ලකුණු වෙන්න ඕන. ප්‍රතිස්ථාපනයක් නැහැ මේකේ. ප්‍රතිස්ථාපනයක් සහිතව කියලා තමයි ගන්නේ. කියන්නේ ධාතු කර දෙක වෙන වෙනම තියෙන නිසා. මේ විදිහට ලකුණු කරා. ඊළඟට ඒකේ දෙවෙනි කොටස අහනවා. ධාතු ගණ දෙකේම ඉරට්ට සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතාවය සොයන්න. ඉරට්ට සංඛ්‍යාව දෙන්නේ මෙන්න මේ ස්ථානේ. එතකොට මෙන්න මේ විදිහට අපිට ඒක රවුම් කරන්න පුළුවන්. රතු ගණකයේ දෙක ලැබිලා නිල් ගණකයේ දෙක ලැබෙන්න ඕනේ. මෙන්න මේ අවස්ථා හතර විතරයි ඉරට් දෙකේම ඉරට්ට සංඛ්‍යාව ලැබෙන අවස්ථා. එතකොට ඒකේ සම්භාවිතාවය කොහොමද ගන්න? සම්පූර්ණ කොටු ගාන තියෙන කතිර ගාන තියෙනවා මේකේ 6 වරක් 36ක් 36 4යි. මේක බෙදුවොත් එනවා සුළු කරාම 9 1 සම්භාවිතාව. B කොටස ධනුක හා අමර 11 ශ්‍රේණියේ මෙවර අපස සාමාන්‍ය පෙළ විභාගයේ පෙනී සිටින සිසුන් දෙදෙනෙකි. ඔවුන් විභාගයේ සමත් වී උසස් පෙළ ගණිත විෂය ධාරාව තෝරා ගැනීමට ඇති හැකියාව පිළිබඳව පන්තිභාර ගුරුතුමා මෙසේ ප්‍රකාශ කරයි. ධනුක ගණිතයේ විෂය ධාරාව තෝරා ගැනීමේ සම්භාවිතාවය 90%. අමර ගණිතයේ විෂය තෝරා ගැනීමේ සම්භාවිතාව 80%. මේකේ පළවෙනි කොටස ඉහත තොරතුරු ඇතුළත් රුක් සටහනක් අඳින්න. මුලින්ම මම ධනුකව ගන්නම්. ධනුක ගණිත විෂය තෝරා ගැනීම නොගැනීම මේ විදිහට අතු දෙකේ අඳින්න පුළුවන්. මම තෝරා ගැනීම සිලෙක්ට් කියන එක ගන්නම්. මේක not select කියලා ගන්නම්. එතකොට මේ ධනුකනේ. එතකොට ධනුක තෝරා ගැනීමේ සම්භාවිතාවය 100%. මෙතන අත් උඩින් ලකුණු කරන්න පුළුවන් 100%. තෝරා නොගැනීමේ සම්භාවිතාවය 100%. ඊට පස්සේ මේක දික් කරන්න පුළුවන් අමරට. මෙතන අමර තෝරා ගැනීම, තෝරා නොගැනීම. මෙතන තෝරා ගැනීම, තෝරා නොගැනීම. අමර. අමර තෝරා ගැනීමේ සම්භාවිතාවය 100%. එහෙනම් මේ අත්ත උඩ 100% ගන්න පුළුවන් මෙතන. තෝරා නොගැනීම කියන්නේ 100%. මෙතන තෝරා ගැනීම 80%යි. තෝරා නොගැනීම 100%. ඊළඟට ඒකේ දෙවෙනි කොටස එම රුක් සටහන ඇසුරින් දෙදෙනාම ගණිත විෂය ධාරාව තෝරා ගැනීමේ සම්භාවිතාවය සොයන්න. ධනුකත් ගණිත විෂය ධාරාව තෝරාගෙන ඊට පස්සේ අමරත් ගණිත විෂය ධාරාව තෝරා ගැනීම කියන්නේ මේ අත්ත දිගේම යන්න ඕන.
එතකොට අපිට ගුණ කරන්න පුළුවන් 100න් 90 ගුණ කරනවා 100න් 80න්. බිංදුවට බිංදුව යනවා, බිංදුවට බිංදුව කැපෙනවා. මෙතන සුළු කරොත් එනවා 100න් 72යි. නවරකට 72යි, දහවරක් 10යි 100යි. ඕනනම් මේක සුළු කරලා තියන්න පුළුවන්. තවත් හතරෙන් බෙදන්න පුළුවන්. හතර වරක් 1 4යි, හතර වරක් 8 32යි, මෙතන හතර වරක් 25යි. දැන් සම්භාවිතාවේ දෙදෙනාම ගණිත විෂය තෝරා ගැනීමේ සම්භාවිතාව වෙන්නේ 25න් 18යි.